හැම බෝසතාණන් වහන්සේ නමක්ම ලෝකෙ පහළ වෙනකොට මේ නිමිති 32 පහළ වෙන බව ධර්මයේ සඳහන් කරනවා. ඒ නිමිති ධර්මයේ විශේෂයෙන් සිහිපත් කරලා තියෙනවා. නමුත් අද බහුලව අහන්න ලැබෙන්නේ නැත්තේ මිනිස්සුන්ගේ ශ්‍රද්ධාව මදි ඒ කරුණු පිළිගන්න හින්දා. නමුත් අනාගත බුද්ධ වංශ දේශනාව නිසා මෛත්‍රී මහ බෝසතාණන් වහන්සේ මොනතරම් ආශ්චර්යමත් විදිහට ලෝකෙ පහළ වෙනවද කියන කාරණාව දැක ගන්න අපි කරුණු 32 විතරක් මේ විදිහට කෙටියෙන් සිහිපත් කරමු. විශේෂයෙන් බෝසතාණන් වහන්සේ මව් කුසෙන් බිහි වෙන්න ආසන්න වෙනකොට තව මොහොතයි බිහි වෙන්න මේ මහ පොළොව විශේෂයෙන් කම්පා වෙනවා කියලා සඳහන් කරනවා. නිකම්ම නෙමෙයි පැහැදිලි කරන්නේ, කම්පා වෙවි කම්පා වෙවි ප්‍රකම්පණය වෙනවා කියලා සිහිපත් කරනවා. තව මොහොතින් මහ පොළොවට පය තියෙන මේ මහා පුරුෂෝත්තමයාණන් වහන්සේ දරන්න මහ පොළොවට ශක්තිය මදි නිසා මහ පොළොව කම්පා වෙන්න පටන් ගන්නවා. ඒක තමයි පළවෙනි කාරණාව. දෙවෙනි කාරණාව හැටියට 10,000ක් සක්වල පුරා සුවිශේෂී ආලෝකයක් පැතිරලා යනවා. ඒ විශේෂ නිමිති 32කින් තව කරුණක්. තුන්වෙනි කාරණාව හැටියට ජාති අන්ධයෝ ඇස් ලබනවා. උපතින්ම අන්ධ වෙලා ඉන්න අය මහ බෝසතාණන් වහන්සේ උපදින්න ඔන්න මෙන්න කියන කාලේ උපදිනවත් එක්කම ඇස් දෙක ලබනවා. ඒගොල්ලන්ට අය කවදාවත් ඇස් නැති වෙන්නේ නෑ. ජාති බිහිරෝ කන් ලබනවා. අන්ධයන්ට ඇස් ලැබෙනවා, බිහිරන්ට කන් ලැබෙනවා, ගොළුවන්ට කතා කරන්න පුළුවන් වෙනවා. මේක සුවිශේෂී කාරණාවක්. කුදු වෙලා ඉන්න අයගේ කුදු බව නැතුව යනවා. කොර වෙලා ඉන්න අයගේ කොර බව නැතුව යනවා. බැඳලා ඉන්න සියලුම සත්වයන්ගේ බන්ධන ලෙහෙනවා කියලා සඳහන් කරනවා. අට මහ නිරේ සියලුම ගිනි නිවෙනවා කියලා පින්වතුනි සඳහන් කරනවා. ඔසුපත් නිරයන් ප්‍රධාන කරගත්ත 136ක් සියලුම නිරයන්ගේ ගින්දර නිවෙනවා. නිරිසතුන්ට පවා අපමණ සුවයක් උදා කරලයි මහ බෝසතාණන් වහන්සේ මනුලොව උප්පත්තිය ලබන්නේ. සඳහන් කරනවා ප්‍රේත ලෝකේ ප්‍රේතයන්ගේ බුද්ධාන්තර ගණන් බඩගිනි හිටපු ප්‍රේතයන්ගේ බඩවල් පිරෙනවා කියලා. පිපාසාව සංසිඳෙනවා කියලා මේ මොහොත වෙනකොට. ඒ තරම්ම ලෝකයට මහත් වූ මංගල්‍යයක්. තිරිසන් සත්තුන්ගේ බය නැතුව යනවා කියලා සඳහන් කරනවා. සාමාන්‍යයෙන් මැඩියෙක් නයෙකුට දක්වන්නේ ලොකු බයක්. නමුත් මේ වෙලාවේ මැඩියෝ ගිහිල්ලා මහ නාගයන්ගේ පෙන ගොබේ යට සෙල්ලම් කරනවා කියලා සඳහන් කරනවා. නයි මුගටි එකට හවුල් වෙලා එකතු වෙලා ඉන්නවා කියලා සඳහන් කරනවා. මුවෝ කොටියෝ සිංහයෝ ඔවුන් එකිනෙකා සතුටින් ක්‍රීඩා කරනවා කියලා සඳහන් කරනවා. තිරිසන්ගත සත්වයන්ගේ බය හාත්පසින්ම නැතුව යනවා. සියලු සතුන්ගේ රෝග සුවපත් වෙනවා කියලා සඳහන් කරනවා. හැම සතෙක්ම නිරෝගී වෙනවා. සියලු දෙනාම ප්‍රිය වචන කතා කරනවා කියලා සිහිපත් කරනවා. කවුරුවත් ගාව අප්‍රියමනාප වචනයක් නෑ. අශ්වයෝ මధుර ලෙස හේෂාරාව කරනවා කියලා සඳහන් කරනවා. ඇතුන් ඊටාම මధుර විදිහට කුංචනාද කරනවා. මේ සක්වලේ විතරක් නෙමෙයි, 10,000ක් සක්වලක සිදුවෙන අසිරියක් ගැන මේ සඳහන් කරන්නේ. සියලුම තූර්ය භාණ්ඩ ඉබේ වාදනය වෙන්න පටන් ගන්නවා. මනුස්ස ලෝකේ තියෙන තූර්ය භාණ්ඩ අපි වාදනය කරන්න එපේ. නමුත් මේ මොහොතේ ඒ තූර්ය භාණ්ඩය ඉබේම තමන්ම වාදනය වෙන්න පටන් ගන්නවා. එදාට තමයි ඒ භාණ්ඩේ නියම හඬ අහන්න පුළුවන් වෙන්නේ. අද වාදනය කරන්නේ අපිට ඕන හැටියට. එදාට වාදනය වෙන්නේ ඒ භාණ්ඩේ තමන්ට ඕන හැටියට. ඒක තමයි තමන්ගේ නියම හඬ. ඊළඟට සඳහන් කළා සියලුම ආභරණ, මිනිස්සු පැළඳගෙන ඉන්න හැම ආභරණයකින්ම හඬ නැගෙන්න පටන් ගන්නවා. ආභරණ එකිනෙකට ගැටි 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 හඬක් නැගෙන්න පටන් ගන්නවා. සියලු දිශාවන් පැහැදිලි වෙනවා. සිසිල් සුළං හමන්න පටන් ගන්නවා. අකල් වෙහි වහින්න පටන් ගන්නවා. පෘථුවියෙන් ජලය මතුවෙන්න පටන් ගන්නවා. පක්ෂීන් ඉගිල්ලෙන්නේ නැතුව එක තැන නතර වෙලා ඉන්නවා කියලා සඳහන් කරනවා. ගලන ගංගා ගලන්නේ නැතුව නවතිනවා කියලා සඳහන් කරනවා. සාගර ජලය මధుර රස වෙනවා කියලා සඳහන් කරනවා. ලවණ රස නැති වෙලා මధుර රස බවට පත් වෙනවා. හිරු බැසගෙන හිරු බැබලෙද්දීම තරුත් බැබලෙන්න පටන් ගන්නවා. හිරුත් පේනවා, තරුත් පේනවා. සියලුම නිරිසතුන් දෙවියෝ අරූප තල හැර මිනිස්සුන්ට හැම නිරයක්ම පේන්න ගන්නවා. මිනිස්සුන්ට දිව්‍ය ලෝක 6ම පේනවා. මිනිස්සුන්ට අරූප තල 4යි අසඤ්ඤ තලයයි හැර ඉතුරු බ්‍රහ්ම ලෝක 15ම පේනවා. එහෙම අපූර්ව මොහොතක් උදා වෙනවා. සිව් දිසාවේම ගස්ගල් පඳුරු ආවරණ කරන්නේ නැතුව යනවා කිසිම දෙයක්. මිනිස්සු බැලූ බැලූ අතේ ඕන තරම් ඈත පේනවා. අර ගල නිසා පේන්නේ නෑ, මේ ගහ නිසා පේන්නේ නෑ, අර පඳුරු නිසා පේන්නේ නෑ කියලා ආවරණයක් නෑ. බැලූ බැලූ හාත්පස බලන බලන පැත්තේ බාධාවක් නැතුව පේන්න පටන් ගන්නවා. සත්වයන්ගේ සියලුම දෙනාගේ චුති උප්පත්ති නවතිනවා. කිසිම සතෙක් මැරෙන්නෙත් නෑ, කවුරුවත් අලුතෙන් උපදින්නෙත් නෑ. දිව්‍යමය සුවඳ දහදාහක් සක්වල පුරාම පැතිරෙනවා. මේ මහ පොළොව පලාගෙන නෙළුම් පිපෙන්න පටන් ගන්නවා. පියවර 7ක් වෙනුවෙන් මල් 7ක් පිපුණ නෙවෙයි, දහදාහක් සක්වල සම්පූර්ණයෙන්ම නෙළුම් මලින් පිරිලා ඉතිරිලා යනවා කියලා සඳහන් කරන්නේ. මහ කළුගල් පලාගෙන දණ්ඩ පදුම කියන නෙළුම් පිපෙනවා කියලා සඳහන් කරනවා. පස් කඳු පලාගෙන නෙළුම් පිපෙනවා. මහ පොළොවේ වැලි ඇටයක් තනකොළ කෙන්දක් පේන්නේ නැතුව තනිකරම අතුරු සිදුරු නැතුව නෙළුම් පිපෙන්න පටන් ගන්නවා. මුළු අහසම ඕලම්බික පදුමයන්ගෙන් පිරෙනවා කියලා සඳහන් කරනවා. අහස් තලයේ පේන්නේ නෑ කාටවත්, තනිකරම නෙළුම් මල් වියනක් දහදාහක් සක්වල පුරාම පැතිරුණා කියලා සඳහන් කරනවා. දහදාහක් ලෝක ධාතුව වටා මල් වැල් ඇදෙනවා කියලා සඳහන් කරනවා. දහදාහක් ලෝක ධාතුව වටා පරම සෞභාග්‍යයක් උදා වෙනවා කියලා සඳහන් කරනවා. දහදාහක් සක්වල පුරාම වහලා තියෙන හැම දොරක්ම ඒ මොහොතේ ඇරෙනවා කියලා සඳහන් කරනවා. එහෙමනම් මේ විදිහට නිමිති 32ක් පහළ වෙන බව විශේෂයෙන් සිහිපත් කරලා තියෙනවා. ඒ බෝසතාණන් වහන්සේ මව් කුස පිළිසිඳ ගන්නකොටත් මව් කුසෙන් බිහි වෙන වෙලාවෙත් ලොව්තුරා බුද්ධ රාජ්‍ය ලබන වෙලාවෙත් දම්සක් දෙසන වෙලාවෙත් මේ නිමිති 32 පහළ වෙනවමයි. ඊට අමතරව පහළ වෙන අවස්ථාව නියත විවරණ ලබන අවස්ථාවයි කියලා සිහිපත් කරනවා.